ආදරණීය දරුවනි, මේ විශේෂ දැනුවත් කිරීම මෙවර සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන දරුවන් සම්බන්ධවයි. දුවලා පුතාලා මේ දිනවල පාඩම් වැඩ කටයුතු කරගෙන යද්දී විද්‍යා විෂය සම්බන්ධයෙන් මතුවන ගැටලු වලට පුතාලාට උදව්වක් අවශ්‍ය නම් මම මේ වීඩියෝ එකේ මේ තිරේ මගේ WhatsApp number එක සඳහන් කරන්නම්. පුතාලාට තියෙන ප්‍රශ්න විශේෂයෙන්ම පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර වලට ඒ පිළිතුරු ලිවීමේදී, ඒ වගේම පුතාලා පාඩම් වශයෙන් මේ විද්‍යා විෂය පාඩම් කරන යාමේදී ඒ මතුවන ගැටලු ඒ පුතාලා ඒ WhatsApp number එකට එවන්න. මම ඒ දවස තුළත අනිවාර්යයෙන්ම දුව පුතාලාට ඒ අවශ්‍ය උදව්ව ලබා දෙන්නම්. ඉතින් වටිනම කාරණාව තමයි දුවේ පුතේ, අවසාන මොහොත වෙනකම් ඔය ගේම අතාරින්න එපා. උත්සාහයෙන් මහන්සියෙන් කැපවීමෙන් වැඩ කරන් යන්න. පුතාලාට ජය.